ඔව් බොස්, ඉතින් අදත් ආවා GHB නාටකේ අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. හරි ඉතින් බොස්, ඉතින් අද ඉතින් ඔයගොල්ලෝ තම්නේල් එක දැක්ක විදිහට ඉතින් සුපිරිම ප්‍රෝලක ප්‍රෝලා දාන බන්ඩල් ටිකක් තමයි බලන්න යන්නේ. ඉතින් සුපිරිම ඉතින් ගොඩක් කට්ටිය බලලා මම මේ බන්ඩල් දාන්න යන්නේ. මං හොඳට සුපිරි ඇකවුන්ට් එකක් තියෙන සුපිරි ප්‍රෝ කෙනෙක් වගේ ඉන්න කෙනෙක්. මේ මට මෙහෙම මේ බන්ඩල් මං දාන්නේ නෑ නේ කියලා හිතන්න පුළුවන්. මම කියන්නේ මේකේ තියෙන පරණම ප්ලේයර්ස්ලා දාපු බන්ඩල් ටිකක් තමයි මං කියන්න යන්නේ. හරි ඉතින් බොයිස්, ඉතින් එහෙනම් අපි වීඩියෝ එක ඇතුළට සෙට් වෙමු. ඉතින් බොයිස් අපි ආව වීඩියෝ එකට. ඉතින් මගේ මෙතන විසිටර් සීන් එකේ තියෙනවා ඉතින් ඒ බන්ඩල් ටික. ආ ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නෑ බොයිස් ඉතින්. හරි ඉතින් බොයිස්, මම කිය විදිහට ඉතින් මෙන්න මේ බන්ඩල් එක දැන් ඉතින් රිටර්න් කරලා තියෙනවා. මේ මොකද්ද මේකේ නම? රෂ් බෝඩ් ඉවෙන්ට් එක ඉතින් ඇවිල්ලා තියෙනවා අපිට. ගැම්මටම ඉතින් රෂ් බෝඩ් ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ දේ සුපිරි රජ පුටුවක් එහෙමත් දීලා තියෙනවා. ඉතින් ලස්සනයි අවුලක් නෑ. මේ මං හිතන්නේ මේකත් ඒත් දන්නේ නෑ රජ පුටුවක් විතර මතකනේ දැන් අර මොකද්ද සීන් එක ආවනේ, අර පුෂ්ප එකටත් ආවනේ. හරි ඉතින් අපි ආපු කතාවට යන්. ඉතින් ගොඩක් කට්ටිය දාපු එකක් තමයි මෙන්න මේ බන්ඩල් එක. ඉතින් මේක ඉතින් අපේ ෂෙරෝන් එක ඉතින් ජාත්‍යන්තර කිට් එක කෑල්ලක් තමයි මේ තියෙන්නේ. සුපිරි ඉතින් ජාත්‍යන්තර කිට් එකේ සුපිරි අර නයා සීන් එකේ කෑල්ලක් තමයි තියෙන්නේ. ඉතින් මෙන්න ඉතින් ඒකේ ෆුල් බන්ඩල් එක. මේකේ තමයි ඉතින් බොයිස් පළවෙනි අපේ බන්ඩල් එක. ඉතින් මේක නම් ලොකු වීඩියෝ එකක් වෙන එකක් නෑ. ඉතින් අපිට බන්ඩල් ටික පෙන්න පෙන්න යන්න තියෙන්නේ. හරිද? ගොඩක් ප්‍රෝල ඉතින් මෙන්න මේ දාලා තියෙනවා. ඉතින් මේක හොඳට හද්දක් පරණ ඉතින් ඒක ඉවෙන්ට් එකකින් ආපු එකක් තමයි. ඉතින් මේක ඉතින් මේක දැන් ඉතින් ගොඩක් කට්ටිය මේ අලුතෙන් ආපු කට්ටිය ගාව නෑ. ඉතින් ඒත් එක්කම බොයිස් මෙන්න මේක. මේක නම් ඉතින් නැතිම තරම්. හරිද? මේ ඉවෙන්ට් එක නම් දඩම පරණයි බොයිස්. ඉතින් මේක නම් ඔයගොල්ලෝ ගාව නැතිම තරම්. මේ ඉවෙන්ට් එක ඔයගොල්ලෝ හොයන්නවත් නෑ. ඉතින් පරණ ප්ලේස් වල ගාව තමයි මෙන්න මේ බන්ඩල් එක නම් තියෙන්නේ. හරි ඉතින් බොයිස් අපි ඉතින් ඊළඟ එකට යන්. ඉතින් මෙන්න මේ විදිහටම පල්ලෙහාට ගියාට පස්සේ ඉතින් මගේ කෙලින්ම තියෙන්නේ ඉතින් ඇනිමේෂන් කලෙක්ෂන් එකක් තියෙනවා බොයිස්. ඒත් එක්කම බොයිස් මේ ළඟදි දුන්න මතකද මෙන්න මේක. ජෝකර් සෙට් එක දුන්නේ. අර මොකද වැලි සීන් එකද මොකද කාන්තාර සීන් එක දුන්නේ. ඒක බොයිස් ඉතින් මේ ජෝකර් නෙමෙයි, මට අනිත් ජෝකර් හොයාගන්න බැරි වුණා. මේ ජෝකරුත් ගොඩක් කට්ටිය කැමති. ඉතින් මේ කට්ටිය ප්‍රෝලා ඉතින් වැඩි දාලා නෑ නේ ඉතින් මේ ජෝකර්. මේ ජෝකර් නෙමෙයි බොයිස්, මේකෙම පරණ ජෝකර් නෙමෙයි මතකද? අර අමුතු ජෝකර් කෙනෙක් හිටියේ මේ ජෝකර් ගෙම. අන්න ඒ ජෝකර් ඉතින් හෙනම ප්‍රසිද්ධයි. ඉතින් ඒත් එක්කම බලුවොත් මෙන්න මේ කළු පාට ජෝකර්. අර රතු පාට එකටත් වැඩිය ඉතින් මෙන්න මේ කළු පාට ජෝකර් පට්ටම කට්ටියක් දාන් ඉන්නවා. ඉතින් මං දැක්කා ඉතින් අපේ බිල් අයියා එහෙමත් ඉතින් මේ බන්ඩල් එක දාන් ඉන්නවා. ඒත් ඉතින් කවියගේ ඉතින් ජාත්‍යන්තර කිට් එකේ ඔළුවේ කෑල්ල තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් එයාගේ ජාත්‍යන්තර කිට් එකේ. ඉතින් ඔය ඒත් එක්කම බලුවම බොයිස් ඉතින් කවුරුත් දන්නේ ඉතින් සකුරා බන්ඩල් එක තියෙනවා. ඉතින් මේක නම් ඉතින් ආයි කියන්න දෙයක් නෑ. ඉතින් දැන් ඉතින් ඒ අලුතෙන් ආපු උන් හිටන් දන්නවා ඉතින් මේ බන්ඩල් එක ගැන නම් ඉතින් එකෙක් ගාව නැති වුණාට ඉතින් ඒගොල්ලෝ දන්නවා මේ බන්ඩල් එක ගැන. ඉතින් මේ බන්ඩල් එක තමයි බොයිස් ඉතින් අපේ ඉතින් තියෙන පරණම බන්ඩල් එක කිව්වොත් හරි මං හිතන්නේ. ඉතින් මාත් දන්නේ නෑ හරියට, මොකද මං ගාවත් මේ බන්ඩල් නෑ. මොකද මාත් මේක දැකලා නෑ. ඉතින් ඒත් එක්කම බොයිස් ඉතින් අය පහක් කිව්වට ඉතින් මෙන්න තියෙන ඉතින් අපි ආස කරන බන්ඩල් එක ඉතින් අපේ හිප් හොප් බන්ඩල් එක. හරි ඉතින් බොයිස් ඒත් එක්කම පොඩි දෙයක් ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ. ඉතින් අලුතෙන් එන ඉවෙන්ට් සීන් එකේ මේ හිප් හොප් බන්ඩල් එක වගේම ඉතින් කලිසමක් එනවා කියලා තියෙනවා බොයිස්. බලමු ඉතින් අපි එහෙම වුණොත් ඒකත් ගමු. ඉතින් මෙන්න මේ වගේ ලියන්සුවයි ඉතින් සුපිරි හිප් හොප් බන්ඩල් එක තියෙනවා අපේ. සකුරා බන්ඩල් එක තියෙනවා. ඉතින් ඒත් එක්කම බොයිස් අපේ මේ මොනවද මේකට ඉතින් මේ සොම්බි සමුරායි ඉවෙන්ට් එනවා කියලා තියෙනවා. ඉතින් බලමු ඉතින් සොම්බි සමුරායි දෙනවා කිව්වා වගේම දේදි කියලා ඉතින් බ්ලඩ් මූන් සීන් එකට ඉතින් කොහොමද දෙනවමනේ. ඒකෙන් දෙන්නත් පුළුවන්. ඉතින් සොම්බි ඒකේ බ්ලඩ් මූන් සීන් එකට නම් බොයිස් එන්නේ මෙන්න මේ බන්ඩල් ටික තමයි එන්නේ. ඉතින් මං ඒක එහෙමම කියලා දාන්නම්. මෙන්න මේකයි. ඒ ඇනිමේෂන් එක ලස්සනයි නේද? මං ඒකෙන් තමයි ඒක පොඩ්ඩක් බලන් ඉන්නේ කට වහගෙන. හරි ඉතින් මේ මෙන්න මේක ඉතින් තියෙනවා. ඒත් එක්ක ඉතින් ඒකේ ෆීමේල් බන්ඩල් එකත් ඉතින් මේ විදිහට එනවා කියලා තියෙනවා. ඉතින් මොනවා වෙයිද කියලා කියන්න නම් බෑ. ඉතින් මේ දෙක නම් ඒ ඉතින් සොම්බි සමුරායි රිටර්න් කරන පාඩක් නෑ ඉතින්. හරිද? හරි ඉතින් බොයිස් ඔය විදිහට තමයි ඉතින් අපි බන්ඩල් ටික ඉතින් අපි බැලුවේ. ඉතින් ඉතින් තමයි ඉතින් වීඩියෝ එක ඉවර වුණේ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඉතින් බන්ඩල් ටිකත් එක්ක ඉතින් මං ඉස්සරහට එන අප්ඩේට් ටිකකුත් ඉතින් පොඩ්ඩක් කිව්වා. මම ඉතින් කලින් දාපු වීඩියෝ එකේ ඉතින් ඒ අප්ඩේට් සීන් එක නම් කිව්වා. ඉතින් අලුතෙන් එන අප්ඩේට් සීන් එකත් මං කිව්වා. ඉතින් හරි ඉතින් බොයිස් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් මේක නම් පොඩි වීඩියෝ එකක්. ඉතින් අනිත් වීඩියෝ වගේ එහෙම දිග ඒවා නෑ. ඉතින්. ඒත් එක්කම බොයිස් ඉතින් මගේ කස්ටම් වීඩියෝ එක බගින්න දැන් PC3කට ගහපු සීන් එක. ඒක දැක්කේ නැති කට්ටිය අනිවාර්යයෙන්ම බලන්න ඉතින්. හරි ඉතින් බොයිස් හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් කමෙන්ට් එකක් දාලා යමු. හරි ඉතින් බොයිස් මම අපි එහෙනම් ගිහිල්ලා එන්නම් බුස්සරණ හැමෝටම.